money so good. No peto peto. Esi na hameda itu vevi no. Aye na vatn kam naitin. Aye na vatn. මගේ ගායනය ගැන මම මුලින්ම අහන්න කැමති හේෂාන් ගමගේ මාතෘකාව. අපි කෙනෙක්ට කෙනෙක් කෙනෙක්ට ප්‍රිය වෙන්න ප්‍රිය විය යුතුයි. ප්ලසන්ට් වෙන්න ඕනේ. ඉතින් මම ශ්‍රීමාල්ගේ දකින ප්‍රධානම දේ තමයි මියුසික් පැත්තර ගත්තාම එයා සාමාන්‍ය ලයිෆ් එකෙත් මං හිතන්නේ එහෙමයි. ඔය බා නිනා වෙන තරම්. ඔය හිනාවට මං කැමති. ඒ හිනාව මියුසික් ඇතුළට එනකොට තවත් ඒකේ ආලෝකය වැඩි මිනිස්සු ආදරය කරන ප්‍රමාණය වැඩි එතකොට මට හිතෙන්නේ ශ්‍රීමල් ඔයා ගායනය තුළ ඔයා එක ඒ අදාළ ගීතයට අනුව ඔබ චරිතයක් වෙනවා ඒ චරිතයට මම කැමතියි ඒ චරිතයත් එක්ක ඔබ අපිට එක එකනට දක්වන අදහස වෙනස් විදිහකට දක්වනවා ඒකටත් මම කැමතියි ඉතින් මම හිතන්නේ මම ගොඩක් ඔයාලට කැමතියි නෙළු අධිකාරී මහත්මිය ඔව් ශ්‍රීමල් ඔයාගේ තිබ්බ විශේෂත්වය ඔහු කිව්ව විශේෂත්වයම තමයි මමත් ඒකට එකඟ වෙනවා හරිම මේ ඔයා දිහා බලන් ඉන්න ප්‍රේක්ෂකයව ඔයාගේ තුලම රඳව ගන්න ඔයාගේ ගායනයත් හොඳටම ප්‍රමාණවත්
ඒ වගේම ඔයාගේ පර්ෆෝමන්ස් එකත් හොඳටම ප්‍රමාණවත්. ඒ මියුසික් වලට ගැළපෙන විදිහට ඔයා හඬත්, ඔයාගේ පර්ෆෝමන්ස් එකත්, ඔයාගේ වොයිස් එකත් ඔයා හොඳ අවබෝධයෙන් බ්ලෙන්ඩ් කළා. ඉතින් අපි ඔයා දිහා බලන් හිටියා කියන්නේ රසවින්දා. තීක්ෂණ අනුරාධ මහත්මිය. තව හොඳට සංගීතය ඇසුරු කරන්න මං හිතනවා ඔයා මේ තරඟෙත් ගොඩක් දුරයි, ශේෂ්ත්‍රෙත් ගොඩක් දුරයි. ජය වේවා. ශ්‍රීමල් සුබ පතනවා මේ තරඟෙත්, ඒ වගේම සංගීත දිවියෙත් ගොඩක් දුර යන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා.